ದೇವಾಲಯಗಮ ಕಂಡೇಗಿದರ ಪುದ್ಗುಲ್ಗಲ ಆರಣ್ಯ ಸೇನಾಸನವಾಸಿ ಪೂಜ್ಯ ಕಟುಕುರುಂದೇ ಜ್ಞಾನನಂದ ಸ್ವಾಮೀನ್ ವಹನ್ಸೇ ವಿಸಿನ್ ಮೀತಿರಿಗಲ ನಿಸ್ಸರಣ ವನಸಿನ ಸುನೇದಿ ನಿಬ್ಬಾಣಯನ ಮಾತೃಕಾವಯಟತೇ ಪವತ್ತುನಲದ ದೇಶನಾ ಮಾಲಾವೇಹಿ ದುರ್ವಲ ಶ್ರವಣ ತತ್ವೇ ಗನ ಸಲಕಾ ಎಮ್ಮ ಸ್ವಾಮೀನ್ ವಹನ್ಸೇ ವಿಸಿನ್ಮ ನಿವನೇ ನಿವೀಮ ಗ್ರಂಥಮಾಲಾವ ಎಸುರಿನ್ ಮೆಸೇ ನೆವತ ತಟಿಗತ ಕರ್ಣ ಲದ ಬಬ ಕರುಣಾವಿನ್ ಸಲಕುವ ಮೆನವಿ ನಮೋ ತಸ್ ಭಗವತು ರಹತು ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ ನಮೋ ತಸ್ ಭಗವತು ರಹತು ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ ನಮೋ ತಸ್ ಭಗವತು ರಹತು ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್ ಏತಂ ಸಂತಂ ಏತಂ ಪನೀತಂ ಯದಿದಂ ಶಬ್ದ ಸಂಖಾರ ಸಮಥೋ ಸಬ್ಬೋಪಧಿಪತಿ ನಿಸ್ಸಗ್ಗೋ ತನ್ನಖ್ಯೋ ವಿರಾಗೋ ನಿರೋಧೋ ನಿಬ್ಬಾನಂ ಮೇ ಶಾಂತಯ ಮೇ ಪ್ರಣೀತಯ ನಮ್ ಸಿಯಲು ಸಂಸ್ಕಾರಯನ್ಕೆ ಸಂಸಿಂದೀಮ ಸಿಯಲು ಉಪಧೀನ ತೆಹರ ದಮೀಮ ತನ್ನಾವ ಕ್ಷಯ ಕಿರೀಮ ನುವಲ್ಮ ನಂಬೂ ವಿರಾಗಯ ನವತ್ಮ ನಂಬೂ ನಿರೋಧಯ ನಿವೀಮ ನಂಬೂ ನಿಬ್ಬಾನಯ ಅತಿ ಪೂಜನೀಯ ಮಹೋಪಾಧ್ಯಾಯ ಮಾಹಿಂಪಾನನ್ ವಹನ್ಸೇ ಪ್ರಧಾನ ಗರುತರ ಯೋಗಾವಚರ ಮಹಾಸಂಘರತ್ನೇನ್ ಅವಸರಾಯ್ ನಿಬ್ಬಾಣಯನ ಮಾತೃಕಾವೆ ಅಟತೇ ಪಾತ್ರನು ಲಭನ ದೇಶನಾ ಮಾಲಾವೇ ದಹ ಹತರವನ ದೇಶನೆಯಾಯ ಮೇ ಬುದುರಜಾನನ್ ವಹನ್ಸೇ ವಿಸಿನ್ ಇತಾಮತ್ಮ ಸಿಯುಂ ಮಾರಬಂಧನೆಯ ಖ್ಯಾತಿಯ ಹಂದುನ್ವಾ ದೇನ ಲದ ಮನ್ಯಿತ್ಯನ್ ಗೆನ ಪಸುಗಿಯ ದೇಶನೆಯದಿ ಅಪ ವಿಸ್ತರ ಕಲಾ ಅಸಿಮಾನಯನುವ ಭಾವೆ ಪಿಲಿಬಂಧವೆ ಅತಿಕರ ಗನ್ನ ವಿವಿಧಾಕಾರ ಕಲ್ಪನಾ ಸಿಯಲ್ಲಕ್ಮ ಮನ್ಯಿತ್ಯನ್ ಭವ ಈ ಮನ್ಯಿತ್ಯನ್ ಮಾರಬಂಧನ ವನ್ನೇ ಈ ಕಲ್ಪನಾ ತುಳಮ ಸತ್ಯ ಭವೇ ಬೆಂದ ತೆಬೀಮೇ ಶಕ್ತಿಯ ತಿನಿಸ ಭವ ಅಪಟ ಈ ಸಲಾಯತನ ಸಂಯುಕ್ತೇ ಯವಕಲಾಪಿಯ ಸೂತ್ರೇನ್ ಹೆಲಿವುನ ವ್ಯವಚಿತ್ಯ ಅಶ್ವೇಂದ್ರಿಯಾಗೆ ಪಂಚವಿಧ ಬಂಧನೆಯ ಬಗೆ ಉಭತೋ ಕೋಟಿಕ ತತ್ವ ಮೇ ಮನ್ಯಿತ್ಯನ್ ಪಿಲಿಬಂಧವ ತಿಮೆನ ಭವ ಅಪಟ ಪೆನಿಯ ಭವಿಷ್ಯಂ ನ ಭವಿಷ್ಯಂ ವನ್ಯಮಿ ನ ವನ್ಯಮಿ ವನ್ಯಮಿ ಕೇಳ ಹಿತುವತ್ ನೋವನ್ಯಮಿ ಕೇಳ ಹಿತುವತ್ ಮಾರ್ಯಾಟ ಅಹುಗಲ ಸಂಜೀ ವನ್ಯಮಿ ನೇವ ಸಂಜೀ ನಾ ಸಂಜೀ ವನ್ನಮಿ ಕೇಳ ಹಿತುವತ್ ಮಾರ್ಯಾಟ ಅಹುಗಲ ಯಾಕನ ಎತ್ತರ ಉಭತವ ಕೋಟಿಕ ತತ್ವಕ್ ತೀನಿ ಉಭತವ ಕೋಟಿಕ ತತ್ವಕ್ ಸಹಿತ ಮೇ ಮಾನ್ಯತೆಯನ್ ಸಂಪೂರ್ಣೇನ್ಮ ಇಕ್ಮವಿಯುತು ಭವತ್ ಇಕ್ಮವೀಮೇ ಮಾರ್ಯಾತ್ ಬುದುರಜಾನ್ ಮಹಂಸೇ ಪುಕ್ಕುಸಾದಿ ಸ್ವಾಮಿನ್ ಮಹಂಸೇಟ ಮೆದುಂ ಸಂಜೀಯೇನ ಧಾತಿ ಭಂಗ ಸೂತ್ರೇದಿ ದೇಶನಾ ಕಲ ತಿಯನು ಈ ಧಾತು ವಿಭಂಗ ಸೂತ್ರ ದೇಶನಾವ ಅವಸಾನ ಕಿರಮಿ ಬುದುಪಿಯಾನನ್ ಮಹಾನ್ಸೇ ಈ ದೇಶನಾವ ಕುಳುಗನ್ವಮಿನ್ ಪ್ರಕಾಶ ಕಲ ಇತರ ಸಾರ್ಗರ್ಭ ಛೇದ್ಯಕ್ ತೀನವ ಏಕೆ ಧರ್ಮ ತೇಜಸ್ಸು ಕುತ್ತಿಬೇನ ಭವ ಪೇನವ ಕನಿಷಾ ಏಕ ಉದ್ಧತ ವಶೇನ್ ದಕ್ವನ್ನ ಕಲ್ಪನಾ ಕಲ ಯಥಿ ಸಂ ಮನ್ಯುಸ್ಸವಾನ ಪವತ್ತಂತಿ ಮನ್ಯುಸ್ಸವಿ ಕೋಪನ ನ ಪವರ್ತಮಾನಿ ಮುನಿ ಸಂತೋತಿ ಉಚ್ಯತೀತಿ ಇತಿ ಕೋಪನೇ ತಂ ಭುತ್ತಂ ಕಿಂಚೇತಂ ಪಟಿಚ್ಯ ಭುತ್ತಂ ಅಸ್ಮೀತಿ ಭಿಕ್ಕು ಮನ್ಯತಮೇತಂ ಅಯಂ ಮಹಾಮಸ್ಮೀತಿ ಮನ್ಯತಮೇತಂ ಭವಿಷ್ಯಂತಿ ಮನ್ಯತಮೇತಂ ನ ಭವಿಷ್ಯಂತಿ ಮನ್ಯತಮೇತಂ ರೂಪೇ ಭವಿಷ್ಯಂತಿ ಮನ್ಯತಮೇತಂ ಅರೂಪೇ ಭವಿಷ್ಯಂತಿ ಮನ್ಯತಮೇತಂ ಸಂಜ್ಞೇ ಭವಿಷ್ಯಂತಿ ಮನ್ಯತಮೇತಂ ಅಸಂಜ್ಞೇ ಭವಿಷ್ಯಂತಿ ಮನ್ಯತಮೇತಂ ನೇವ ಸಂಜ್ಞೇ ನ ಸಂಜ್ಞೇ ಭವಿಷ್ಯಂತಿ ಮನ್ಯತಮೇತಂ ಮನ್ಯತಂ ಭಿಕ್ಕು ರೋಗೋ ಮನ್ಯತಂ ಗಂಡೋ ಮನ್ಯತಂ ಸಲ್ಲಂ ಸಬ್ಬ ಮನ್ಯತಾನಂ ತ್ವೇವ ಭಿಕ್ಕು ಸಮತಿಕ್ಕಮ ಮುನಿ ಸಂತೋತಿ ಉಚ್ಯತಿ ಮುನಿ ಕೋಪನ ಭಿಕ್ಕು ಸಂತೋ ನ ಜಾಯತಿ ನ ಜೀಯತಿ ನ ಮೀಯತಿ ನ ಕುಪ್ಪತಿ ನ ಪಿಯತಿ ತಂಪಿಸ ಭಿಕ್ಕು ನಾತಿ ಏನ ಜಾಯತ್ ಅಜಾಯ ಮಾನೋ ಕಿಂ ಜೀಯಿಸತಿ ಅಜೀಯ ಮಾನೋ ಕಿಂ ಮೀಯಿಸತಿ ಅಮೀಯ ಮಾನೋ ಕಿಂ ಕುಪ್ಪಿಸತಿ ಅಕುಪ್ಪ ಮಾನೋ ಕಿಸ ಪಿಹಸತಿ ಯಥಿತಂ ಮನುಷ್ಯವಾನ ಪೋತಂತಿ ಮನುಷ್ಯರೇ ಕೋಪನ ಅಪೋತ್ತ ಮಾನಿ ಮುನಿ ಸಂತೋತಿ ಉಚ್ಯತಿ ಇತಿ ಯಂ ತಂ ಭುತ್ತಂ ಇದಮೇತಂ ಪಟಿಚ್ಚ ಉತ್ತಮ ಧಾತು ವಿಭಂಗ ಸೂತ್ರೇದಿ ಬುದುಪಿಯಾನನ್ ಮಹಾನ್ಸೇ ಉದ್ದೇಶ ಪಾಠೇ ವಶೇನ್ ಮಾತೃಗಾ ಪಾಠೇ ವಶೇನ್ ಚಂಪಿಸಿ ಕಾರಣಾತಿ ಪ್ರತಿದ್ರಿಪತ್ ಕರಲ ಏವಾನ ಕ್ರಮಕ್ರಮೇನ್ ವಿಗ್ರಹ ಕರಲ ಪೆಹದಿಲಿ ಕರಲ ವಿಸ್ತರ ಕರಲ ತಮೈ ಸೂತ್ರ ದೇಶನಾವ ಅವಸಾನ ಕರ ಮುಲಿನ್ಮ ಕಿಯಾಪು ಪಾಠೇ ಬುದುಪಿಯಾನನ್ ಮಹಾನ್ಸೇ ಅರ ಮುಲದಿ ಪ್ರಕಾಶಿಕಲ ಈ ಮಾತೃಗಾ ವಶೇನ್ ತೆಬು ಪಾಠ್ಯಾಯ ಏಕೆ ಅದಹಸ್ ಚಂ ತನಕ ಸಿಟಿಯೇ ಮಂಜನ ಧಾರಾವೋ ಗಲಾನುಯದ್ದ ಮಂಜನಾ ಧಾರಾವನ್ ಗಳ ನೋಯಿನ ಕಾಲಿ ಮುನಿವರೆಯ ಶಾಂತಿಯಾಯಿ ಕೇನುಲೆವೆ ಯಾನುವೆನ್ ಇಹಟ ಕಿಯನಲಾದಿ ಮಾತೃಗಾ ಪಾಠೇನ್ ಕಿಯಾಪು ವಿಸ್ತರೆಯಾಯಿ ಈ ಸಂಧಾನ ಕವಿ ಇಲಂಗತೆ ಕಿಂಚೇತಂ ಪಟಿಚ್ಚ ಉತ್ತಮ
කුමක් නිසායි සේ කියන ලද්දේද බුදු පියාණන් වහන්සේම කතේතු කම්මිතා වශයෙන් ප්‍රශ්න කරලා ඒක තව විග්‍රහ කරනවා අස්මීති භික්ඛු මඤ්ඤතමේතං මෙතන භික්ඛු කියලා අමතන්නේ පුකුසාති ස්වාමීන් වහන්සේටයි මහණ යමි යන මේ මඤ්ඤතේති අනි මහං අස්මීති මඤ්ඤතමේත මේ මම වෙමි යන මේ මඤ්ඤතේති භවිසන්ති මඤ්ඤතමේතං වන්නිමි යන මේ මඤ්ඤතේති නභවිසන්ති මඤ්ඤතමේතං නොවන්නිමි යන මේ මඤ්ඤතේති රූපී භවිසන්ති මඤ්ඤතමේතං රූපී වන්නිමි යන මේ මඤ්ඤතේති අරූපී භවිසන්ති මඤ්ඤතමේතං අරූපී වන්නිමි යන මේ මඤ්ඤතේති සංඤී භවිසන්ති මඤ්ඤතමේතං සංඤී වන්නිමි යන මේ මඤ්ඤතේති අසංඤී භවිසන්ති මඤ්ඤතමේතං අසංඤී වන්නිමි යන මේ මඤ්ඤතේති නේව සංඤී නාසංඤී භවිසන්ති මඤ්ඤතමේතං සංඤීත් නොවන අසංඤීත් නොවන තත්ත්වයට පත්වන්නේ මේ අනුවෙන් සිටීමක් මඤ්ඤතේති මඤ්ඤිතං භික්ඛු රෝගෝ මඤ්ඤිතං ගණ්ඩෝ මඤ්ඤිතං සල්ලං මහණ මඤ්ඤිතේ රෝගේති මඤ්ඤිතේ ගඩගි මඤ්ඤිතේ උලකි සබ්බ මඤ්ඤිතානං තේ භික්ඛු සමතිත්වා මුනි සන්තෝති උච්ච සීනු මඤ්ඤිතයන් ගේම ඉක්ම වීමෙන් මුනිවරයා ශාන්තය කියන ලැබේ මුනි කෝපන භික්ඛු සන්තෝ නජායති මහණ ශාන්ත වූ මුනිවරයා නූපදී නදීයති නදිරයි නමීයති නොමියේ නකුප්පති සසල නොවේ චංචල නොවේ නපිහෙති ආශා නොකරයි තම්පිස භික්ඛුනා තියෙන ජායත යමකින් උපත වේද යේද ඔහුට නැත අජායමානෝකින් ජීසති නූපදනේ කෙසේනම් දිවන්නේද අජීයමානෝකින් මේසති නොදිරන්නේ කෙසේනම් මැරෙන්නේද අමීයමානෝකින් කුප්පිසති නොමැරෙන්නේ කෙසේනම් සසලවන්නේද චංචලවන්නේද අහුපමානෝකිස පිහිස චංචලනවන්නේ කුමකට නම් ආශා කරන්නේ යත්ථටි තං මඤ්ඤසවනප්පවත්තන්ති මඤ්ඤසවේ කෝපනනප්පවත්තමානි මුනි සන්තෝති උච්චති इति යං තං බුත්තං ඉද මෙතං පටිච්චුත්තං අර කියාපු පාඩිය දැන් එතකොට විග්‍රහ කරලා ඉවරයි. ඒ විග්‍රහ කළ බවයි අවසාන වශයෙන් බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරන්නේ. යත්ථටි තං ආදී පාඩියෙන් යම් අදහසක් ප්‍රකාශ කළාද ඒ මෙන්න මේ අදහස නිසයි කියලා මේ ඡේදයෙන් සම්පූර්ණයෙන්ම විග්‍රහ කරනවා. එතකොට මේන්න අපිට පේනවා මේ නිර්වාණ ගාමි ප්‍රතිපදාවට මේ මඤ්ඤිතයන් පිළිබඳ ප්‍රශ්නය කොයිතරම් වැදගත්ද කියන එක. මේ සූත්‍ර දේශනා වාගේ තියෙන බොහොම සාර ගර්භ ඡේදයක් තමයි මේ. මේන් පිනියනම අපිට මඤ්ඤනා ගලාන වෙන විමුක්ත තත්ත්වයකටපත් වූ සිතක් ඇතිේ මුනිවරයා ශාන්ත බව. ශාන්ත තත්ත්වයකටපත් වෙනවා. ඒ මුනිවරයා ජාති ජරා මරණ ආදී මෙලොවදීම මිදින්නේ භව නිරෝධය මෙලොවදීම ප්‍රත්‍යක්ෂ කරගත්ත නිසා. අන්න ඒක නිසා තමයි අතන අර කියුනේ තම්පිස භික්ඛු නති යෙන ජායෙත යමක් නිසා උපත වේද එද ඔහුට නැත යම් භවයක් නිසා භවපච්චා ජාති යම් භවයක් නිසා උපතක් ගැන කතා කරන්න පුළුවන් ද ඒ භවය පවහුට නැත අජායමානෝ කිං ජීසති උපදමේ කෙසේනම් දිනන්නේ ඒ වායේ ප්‍රතිසම්බන්ධතාව නිසා ඒක වෙන්නේ මෙතනදී අපට මතක් කරගන්න පුළුවන් තවදුරටත් මේ කාරණේ පැහැදිලි කර ගැනීම සඳහා අපි කලින් අවස්ථාව සඳහන් කළ ගසක් පිළිබඳ උපමාව ජාති ජරා මරණ ආදී සංකල්ප එකිනෙකට සාපේක්ෂක බව තේරුම් ගැනීමට අපි එක්තරා උපමාවක් සූත්‍රවල තියෙන උපමාවක් නොවේ ඉදිරියට ගත්තා. ඒ කිව්වේ දැන් යම් කිසි ගසක් තියෙනවා. ඒ ගසේ දලුත්, කොළත්, මලුත්, ගෙඩි, දැවත් විකුණලා යම් ජීවිකාවක් කරගන්න පුළුවන්. අන්න ඒ ගසේම දලු විකුණා ජීවත් වෙන මිනිසෙකුත්, කොළ විකුණා ජීවත් වෙන මිනිසෙකුත්, මල් විකුණා ජීවත් වෙන මිනිසෙකුත් දව විකුණා ජීවත් වෙන මිනිසෙකුත් පෙළ ගස්වලා ඒ ගසේ වැඩිමේ යම් කිසි අවස්ථාවකදී ඒ ගස පෙන් වල ඇහුවොත් මේ ගස ලාද මෝරලාද කියලා ඒ පස් දිනා දින පිළිතුරු වෙනස් වෙන්න පුළුවන් එක් එක් කෙනාගේ උපාදානය අනුව ඒ අය ගස දිහා බලන දෘෂ්ටි කෝණය වෙනස් වෙන නිසා දැන් අපි නිදසුන් හැටියට ගත්තොත් දළු විකුණා ජීවත් වෙන මිනිහා ඒ දළු කොළ බවට හැරෙනකොට කියාවි මේක මෝරලා වැඩි කියලා. ඊළඟට කොළ හැලිලා මල් පිපෙන කාලෙට කොළ විකුණලා ජීවත් වෙන පුද්ගලයා කියන්න පුළුවන් සමහර විට මේ ගහ මෝරලා වැඩි කියලා. මල් විකුණලා ජීවත් වෙන පුද්ගලයා ඒ මල් ගෙඩි බවට හැරෙනකොට කියාවි මේ ගහ මෝරලා වැඩි කියලා. ඔන්න ඔය විදිහට කල්පනා කරලා තේරුම් ගන්න පුළුවනි මේ සංකල්පය ඒ පුද්ගලයා ගන්න උපාදානය අල්ලගන්න දේ අනුව වෙනස් වෙන බව. මේ වායේ සාපේක්ෂක බවක් තිබෙනවා. අන්නේ නිසා තමයි දැන් මේ මුනිවරයා අල්ලගෙන සිටි හැම එකක්ම අතහැරියා. සම්පූර්ණයෙන්ම උපාදානයත් අතහැරියා. මඤ්ඤිතයත් අතහැරියා. අන්නේ නිසා තමයි අජායමානෝකින් ජීවිතේ. මේ මුනිවරයාට භවයක් නැහැ. භවය නැති නිසාම ජාතියක් නැහැ. ජාතිය නැති නිසාම දිරීමක් නැහැ. ඒක ඊටාත්ම ප්‍රකට කාරණයක්.
ජරා කියන වචනේ වැඩිමත් දිරිමත් කියන දෙකම තියෙනවා. නම් කිසි සීමාවක් තියලායි අපි වැඩිම ඉවර වෙලා දිරිම පටන් ගන්නවා කියලා කියන්නේ. ඒ සීමාව අපාපට අපගේ උපාදානයන් අපේ දිහා බලන දෘෂ්ටි කෝණයන් වෙනස් වෙනවා. ඒකයි අපි මේ උපමාවකින් පෙන්නුම් කරේ. එතකොට ඊළඟට කියවෙනවා අජීයමානෝ කිම්මීසුති. එතකොට ජරාවක් නැත්නම් ජරාව කියලා කියන්නේ මරණයට ලංවීම දිරා යනවා. එතකොට ජරාවක් නැත්නම් මරණයකුත් නැහැ එතන. මරණයක් නැති බව අපි කලින් අවස්ථාවක උද්දෘත වශයෙන් දැක්වුවා අදිමත තේර ගාථාවලුත් පෙනෙනවා. අදිමත තෙරුන් වහන්සේව පල්හුරුන් එකතු වෙලා මරන්න සූදානම් වෙනකොට උන්වහන්සේ ප්‍රකාශ කළේ නමී හෝති අහෝ සින්ති භවිසන්ති නහෝතිනි සංඛාරාදි භවිසන්ති තත්තථා පරිදේවනා. මට හිතෙන්නේ නැහැ මම ඉස්සර හිටියා කියලා. මට හිතෙන්නේ නැහැ අනාගතේ ඉන්නවා කියලා. සංස්කාරයන් පමණක් නැති වෙනවා. ඉතින් මොකක්ද මෙතන වැදගත් තියෙන්නේ? ඔන්න ඒ විදිහ ප්‍රකාශ කළේ තර කාරණේ නිසායි. දැන් දිරීමක් නැහැ. Taman ඔක්කොම උපාදානයන් අතහැරලා නිසා ඒ නිසාමත් නැහැ. අනිමානෝකින් කුප්පසති. මෙතන කුප්පති කියලා කියන්නේ කෝපය වීම. කෝප වීම නොවේ මෙතන හැඟෙන්නේ. සසල් වීම. චංචල වීම කියන අදහස. යමක් අල්ලගෙන ඉන්නව නම් එතනින් තල්ලු කරලා දානකොට ඇතිවන එක්තරා විදිහක කම්පනයක්. කොටින්ම කම්පනයක් කියලා ගන්නත් පුළුවන්. එතකොට අනිමානෝකින් කුප්පසති. නිවරිත යොදන වචනයක් අපි කලින් සඳහන් කළ අකුප්පා චේතෝ විමුක්ති. ලෝකයේ ඇති තාකණික හැම චේතෝ විමුක්තියක්ම කුප්පයි. කුප්ප කියලා කියන්නේ කෝපයයි, චංචල වෙනවා. මරණයේ ඉදිරියේ සසල වෙනවා. මරණ වේදනාවේ ඉදිරියේ සසල වෙනවා. නිවන පමණක් අකුප්පා චේතෝ. සෝරහතන් වහන්සේ මේ ශාන්ත වූ නිවරයා අනාසවන් චේතෝ විමුක්තින් පඤ්ඤායුක්තින් යනුවෙන් හැඳින්වෙන. ඒ ආශ්‍රමයන්ගේ ගලායමක් නැති අරහත් ඵල සමාධිය, අරහත් ඵල ප්‍රඥාවේ පිහිටි ඒ ශාන්ත මුනිවරයා මරණය ඉදිරියේ කම්පණයකට පත්වන්නේ නැහැ. සසල වීමක් නැහැ. සිත පිළිබඳව සසල වීමක් නැහැ. ඒකම තමයි ආදිමත්ව තෙරුන් වහන්සේ පළවරුන්ට නිර්භයව ප්‍රකාශ කළේ අමිය මානෝකින් කුප්පිසති අකුපමානෝ කිස්සති හෙසති. එහෙම කෝපය වෙන්නේ නැත්නම් සසල වීමක් ප්‍රතිගැන්මක් නැත්නම් කුමකට ආශා කරන්නේද? පිහිය කියලා කියන්නේ ආශාව. යම් යම් දේවල් වලට ආශා කියන විශේෂයෙන්ම මෙතන ඉදලා තියෙන්නේ අර මරණය නිසාම සුෂ්ණාක්ෂය නොකළ පුද්ගලයා තුළ යම්කිසි ආශාවක් ඇති වෙනවා. ඒ ආශාවට පිළිතුරු වශයෙන් තමයි කර්මානුරූපී යම්කිසි භවයකට ඒ තැනැත්තා ලැබෙන්නේ. එතකොට ඒ ආශාව නැහැ මේ මොනිවරයා තුළ. මක් නිසාද? ඊන් චංචල වීමක් නැති නිසා. තවත් බලාපොරොත්තු නැහැ. ඉච්ඡා බලාපොරොත්තු මේ කිසිවක් නැහැ. අකුපමාන කිසි පිහිස්සති. චංචල වීමක් නැති නිසාම කුමකට නම් ආශා කරන්නේද? මේන අපිට පේනවා. එතකොට අර ජාති ජරා මරණ ආදී ඒ සංකල්ප සියල්ලම අර්ථ ශූන්‍ය වෙනවා මේ මුනිවරයාට. ඒ නිසාමයි උන්වහන්සේ ශාන්ත වෙන්නේ. අර මඤ්ඤිතයන් සියල්ලම ඉක්ම වීම නිසා. එතකොට මේන අපිට පැහැදිලි වෙනවා මේ නිවන අජරාමර තත්වයක්. මෙලොව ප්‍රත්‍යක්ෂ කරගත හැකි අජරාමර තත්වයක් හැටියට හඳුන්වන්නේ මක් නිසාද කියන එක මේ සූත්‍ර දේශනාවත් අපිට තේරුම් ගන්න පුළුවන්. මෙලොව වශයෙන් ජරාවත් මරණයත් ජයගෙන මේ මොනිවරය. මක් නිසාද? භව නිරෝධය මෙලොවදීම ප්‍රත්‍යක්ෂ කර නිසා. මේක මහ පුදුම කාරණයක්. භව නිරෝධය ඵල සමාපත්තියේදී ප්‍රත්‍යක්ෂ කරනවා. භව නිරෝධය ප්‍රත්‍යක්ෂ කරන්නේ කොහොමද? තණ්හාව ක්ෂයනය කර නිසා. ඊළඟ උපාදානය නැහැ. ඒක නිසා භවය නැහැ. භවය නැති නිසාම ජාති ජරා මරණ ඒකම අර ශෝක පරිදේව ආදී සියල්ලම නැහැ. එතකොට මේ අනුව අපිට හිතා ගන්න පුළුවනි මේ ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුප්පායාස කියන මේ සංකල්ප සියල්ලක්ම ප්‍රඥා පිළිවඳ මානේ අස්මි මානේ පදනම් කරගත් සංඥා විපල්ලාස චිත්ත විපල්ලාස දිට්ඨි විපල්ලාස සමූහයක ප්‍රතිඵලය. මේවා හැම පිටින්ම විපර්යාස ගොඩක්. සංඥා විපල්ලාස චිත්ත විපල්ලාස දිට්ඨි විපල්ලාස වශයෙන් සිතින්ම මවාගත්තු සංකල්ප ගොඩක් මෙතන තියෙනවා. ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස ආදී මේ දුක්ඛඳ සම්පූර්ණයෙන්ම මේ දුක්ඛ ස්කන්ධය සිතින්ම මවාගත්තු එකක්. මෙතෙන් සවදුරටත් මේ කාරණය පැහැදිලි කර ගැනීමට අපි කලින් අවස්ථාවක සඳහන් කළ වරපටක කඹයක උපමාව ගැන හිතේ දලා බලමු. අපි සඳහන් කළා එකම පැත්තට කරකැවීමෙන් තිබෙන වරපටවල් කීපයක්. එහෙම නැත්නම් ලණු කොටවල් කීපයක්. වරපටක් හෝ කඹයක් බවට පත් වෙන්නේ කවුරු හරි මැදින් හැල්ලගත්තු අවස්ථාවේදී. ඒතෙක් ඒක ඔහේ කරකැවීම තියෙනවා. ගැට වැටීමක්, දඟ වැටීමක් මොකුත් නැහැ. මැදින් කවුරු හරි අල්ලගත්තු හැටි ඔන්න පටන් ගන්නවා දඟලින් දඟලින් ගොඩක්. ගැට වැටෙන්න පටන් ගන්නවා. අන්නේ උපාදානයේ නිසා. මැදින් අල්ලා ගැනීම නිසා. අන්නේ විදිය දෙයක් තමයි මේ භවය පිළිබඳවත් තියෙන්නේ.
අනිත්‍යතාව වශයෙන් ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා. නමුත් මේ වෙනස් වෙන දේ ඉතාමත්ම අහිංසක විදිහටයි වෙනස් වෙන්නේ. මේ අනිත්‍යතාව අහිංසකයි. අහිංසක කියන වචනේ අපි මෙතන යොදන්නේ ඒ කාටවත් පීඩාවක් නෙවෙයි. ඒක ලෝක ස්වභාවය, තත්ත්වය, ධර්මතාව. මේකෙන් පීඩාවක් වෙන්නේ මැදින්නල්ලගත්තු හැටි. හඹේ දඟ වැටෙන්න පටන් ගත්තා වගේ. මේ දඟලින් දඟලින් සියල්ලම භවය පිළිබඳව අපිට හිතා ගන්න පුළුවන් භව සංස්කාර හැටියට සලකන්නේ ඒවයි. මේ සංස්කාර ගොඩක් පටන් ගන්න එතනිනු. අවිද්‍යාව නිසා සංස්කාර ඇති වෙනවා කියන එක අපිට යනවා හිතා ගන්න පුළුවන්. එතකොට කඹේ අල්ලා ගැනීම ගැන කල්පනා කරනකොට තවත් අංශයක් මෙතන තියෙනවා. මේ මැදින් අල්ලා ගැනීම නිසා දෙකක් ඇති වෙනවා. මෙතනත් තිබෙනවා එක්තරා ඔබතුව කොටික සත්‍යයක්. හිත යොදන කොටයි මේක හොඳට පැහැදිලි වෙන්නේ. දෙකක් සහ මැදක් කියන අදහස තැන්නගින්නේ අර මැදින් අල්ලා ගැනීම නිසා. එතකොට අල්ලා ගැනීම නිසා දෙකක් ඇති වෙනවා මේ භවයේ. ඒ වගේම දෙයක් බවට පත්වීම නිසාම අන්තයක් බවට පත් වෙනවා. මඤ්ඤණා ගැන කලින් අවස්ථාවක අපි සඳහන් කළා. කියනෙහි මඤ්ඤන්ති තතෝ තං හෝති අඤ්ඤථාදිව ගාථාවි. මේ මඤ්ඤණා පිළිබඳ මහ පුදුම විදිය උපතව කොටික තත්වයක් තමයි මඤ්ඤණා නිසාම දෙයක් බිහිවන බව. මඤ්ඤණා කිරීම නිසායි යම්කිසි දෙයක් දෙයක් බවට පත් වෙනවා. එතකොට මේ දෙයක් බවට පත් වීම හා සමගම අඤ්ඤතා භාවයට පත් වෙනවා. යෙනේනි මඤ්ඤන්ති තතෝ තං හෝති අඤ්ඤතා. මෙතන තියෙන්නේ මහ පුදුම විදිය උපතව කොටික ප්‍රශ්නයක්. ඉවතනකින් අල්ලා ගැනීම නිසා දෙකොණක් ඇති වෙනවා. ඒ වගේම දෙයක් බවට පත් වෙන හැටි ඒක අන් දෙයක් බවට පත් වෙන පටන් ගන්නවා. අනිත්‍යතා ධර්මයට යට වෙනවා. මේ ධර්මතාව පෙන්නුම් කරන සූත්‍ර දේශනා කොටිකුත් අපට සූත්‍ර පිටකේ හමු වෙනවා. ඒවා සමහර විට පැහැදිලිව විග්‍රහ කෙරෙලා නැති බව පමණයි කියන්න තියෙන්නේ. මේ දෙකොණක් සහ මැද කියන අදහස සමහර විට එදිලා තියෙනවා. උඩ යට සරස මැද කියලා. උද්ධං අධෝ තිරියං මජ්ජේ. තවත් සමහර විට එදිලා තියෙනවා පෙරපසු මැද කියලා. පුරේ පච්චා මජ්ජේ. ඔය විදිහට නිවන පිළිබඳව ප්‍රකාශ වෙන ගැඹුරු අදහස් යම් යම් සූත්‍ර දේශනාවල එදිලා තියෙනවා. අපි ඒකට හොඳ නිදර්ශනක් හැටියට සුත්ත නිපාතයේ පාරායන මග්ගයේ මෙත්ත ගුමාණව පුච්චා වෙන ගාථායි ගොලි අපි ඉස්සරහට ගන්න. යං කිංචි සම්පජානාසි උද්ධං අධෝ තිරියං චාපි මජ්ජේ. ඒතේසු නන්දිංච නිවේසනං චේපනුජ්ජ විඥානං භවින තිට්ඨේ. ඒවං විහාරී සතෝ අපමත්තෝ භික්ඛු චරං හිත්වා මමයිතං ජාති ජරං ශෝක පරිද්දවාච ඉදේව විද්වා පදහේ දුක්ඛං. යං කිංචි සම්පජානාසි උද්ධං අධෝ තිරියං චාපි මජ්ජේ. උදත් යටත් මැද සරසත් යමක් ඇතැයි දන්නේහිද යම් තාක් දෙයක් ඇතැයි දන්නේහිද ඒතේසු නන්දිංච නිවේසනං ච ඒ හැම දෙයක්ම පිළිබඳවම නන්දි නම් වූ සතුට වීමත් නිවේසනං නම් වූ පැලපදියම් වීමත් පණුජ්ජ අතහරින්නේ එවිට විඥානයේ භවයෙන් වරදාන්නේ. ඒවන් විහාරී සතෝ අප්‍රමත්තෝ භික්ඛු චරං හිත්වා මමායිතානි. මෙසේ සතිමත්ව අප්‍රමාදීව වාසය කරන්නා වූ භික්ෂුව මමායිතයන් නම් වූ මම මගේ කියා ගද්දී අතහැර හැසිරෙන්නේ ජාති ජනං ශෝක පරිද්දවංච ඉදේව විද්වා පදහිය දුක්ඛං. ඉදේව මෙහිදීම ජාති ජරා ශෝක පරිදේව දුක්ඛ ආදී මේ සියල්ලම තේරුම් අරගෙන අතහරින්නේ. මේ ඉදේව කියන වචනේ ඉතාම වැදගත්. මෙහිදීම මේ සියල්ල අතහරිනවා. නැවත භවයක් එනකන් ඉන්නේ නැතිව. එතකොට මෙන්න මේ අදහසට ඉදේව කියන අවධාරණය යෙදিলা තියෙනම අසුත්තෙනි පාතේ අටක වර්ගයේ මහා විරුහ සූත්‍රයේ චතුපපාතෝ ඉදයස්සනාති. රහතන් වහන්සේ පිළිබඳ වේදෙනවා. රහතන් වහන්සේට මෙහිදීම මෙලොවම චුතුප්පාතයක් නැහැ. චුතියක් උත්පත්තියක් නැහැ. ඒ සංකල්ප අර්ථ ශූන්‍ය. මේ දෙවිනි ගාථාවේ ඉදිරියේ තියෙන වැදගත් වචනයක් තමයි නිවේසණං කියන එක. නන්දිංච නිවේසණං කියලා අපි සඳහන් කළා. නිවේසණං කියලා කියන්නේ පැලපදියම් වීම. විඥානයේ තිබෙනවා එක්තරා පැලපදියම් වීමේ ස්වභාවයක්. ඒක නිසා තමයි සමහර තැන්වල තියෙන්නේ රූප ධාතු කෝ ගාපති විඥානස ඕකෝ. රූප වේදනා ආදී එක එකක් අරගෙන කියනවා රූප ධාතුව විඥානයේ ගෙදරයි විඥානයේ වාසස්ථානයයි. ඕක නිකේත නිවේසන කියන පද සමාන අර්ථවත්. ගෙදර නිවේස කියන අදහසයි. ඒක නිතරම ඉදිරියට තියෙනවා. විඥානයේ තියෙන එක්තරා පැලපදියම් වීමේ ස්වභාවය. ගෙවදින ස්වභාවය. පදිංචි වෙන ස්වභාවය. ඒකට පදිංචි නොවන ස්වභාවය ඇති විඥානය තමයි අනිදස්සන විඥානය. විඥානයේ පැලපදියම් වන ස්වභාවය අතහැරියාම ඉතින් දිති වෙන්නේ අනිදස්සන විඥානය.
ඊළඟට අපිට ධාතු විභංග සූත්‍රය අපි සඳහන් කළ ඡේදයක් මතු කර ගන්න පුළුවනි. මෙතන කියවුණා මඤ්ඤණා ධාරාවන් ගලා යෑමක් ගැන. යම් තැනක සිටියේද සිටි විට මඤ්ඤණා ධාරාව ගලා නොයෙද්ද කියලා මේ ඡේදය පටන් ගන්නවා. මේ මඤ්ඤණා ධාරාවන් ගලා යෑම පිළිබඳ අදහස ඇත්ත වශයෙන්ම තේරුම් කරන්නේ ආශ්‍රව කියන වචනේ. මේ ආශ්‍රව කියන වචනේ ප්‍රකට වචනයක් ආශ්‍රවයන්. ඕඝයන් වශයෙන් දැක්වෙනවා. කාම භව දික්ඛ අවිජ්ජා කියන මේ ධර්ම හතර. මේ කියන්නේ සාංසාරික පුරුදු ප්‍රවාහ හතරක්. සත්‍යාගයේ සිත්වලට ගලාගෙන එන. නිරන්තරව ගලාගෙන එන සාංසාරික පුරුදු ප්‍රවාහ හතරක්. කාම භව දික්ඛ අවිජ්ජා. මේවා ආශ්‍රව වශයෙන් දක්වනවා. ඕඝ කියලා දැක්වෙනවා. ඕඝ කියලා කියන්නේ සැඬවතුර. එතකොට මේ යම් තැනක සිටියේ කියලා කිව්වේ. මේ සැඬවතුරු ගලාගෙන ආවාම ඒ ගලාගෙන එන මඤ්ඤස්සවා වලින් පීඩාවක් නැති තිනා. ඒ නිසාම තමයි නිවනට දීපං කියන පදේ යොදලා තියෙන්නේ. නිවන පිළිබඳ පරියාය පද අතර දීපං කියන පදේ තිබෙන නිසා සමහර කෙනෙක් හිතන්න පුළුවනි මේක මේ ලෝකේ යම්කිසි තැනක තියෙන තැනක් කියලා. ඇත්ත වශයෙන්ම මේ වගේ සංකල්පයකට තමයි නිබ්බාණය තේරීමේදී ඇතම් කෙනෙක් බර වෙන්නේ. නමුත් මේ නිවනම දිවිනක් කියලා කියන්නේ මක් නිසාද කියන එක ඉතාමත් මුහුදින් පැහැදිලි වෙනවා. සූත්‍රයක් තමයි පාරායන මධ්‍යමෙන කප්පමානව පුච්ඡා. අප්ප කියන බ්‍රාහ්මණ මානව කියා බුදු පියාණන් වහන්සේගෙන් ඇසූ ප්‍රශ්නය මොකක්ද? මජ්ජේ සරස්මින් තිට්ඨකං ඕඝේ ජාතේ මහභයි ජරාමච්චු පරේතාන දීපං පබ්බුහි මාස්සේ පංචමේ දීපං අක්ඛායි යතේ දං නාපරංසියා. මජ්ජේ සරස්මින් තිට්ඨකං ඕඝේ ජාතේ මහභයි මහත් භයානක වූ සැඬවතුර ගලාගෙන එන කල් ජරාමච්චු පරිහිතානං දීපං පබ්‍රූහි මාරිස ජරා මරණයට කැපව විල මැද සිටින සත්‍යයට දිවිනක් කියන මැනනි දුකානි පංචමේ දීපං අක්ඛායි යතේදං නාපරංසියා. ඔබ මට මේ දුක් කඳ නැවත ඇති නොවන පරිදි දිවිනක් කියන මැන කියලා ඒ විදිහට ඉල්ලා සිටිය බුදු පියාණන් වහන්සේගෙන්. බුදු පියාණන් වහන්සේට දෙන පිළිතුර මොකක්ද? අකින්චනං නාදානං ඒතං දීපං අනාපරං නිබ්බානමිති නං භූමි ජරාමච්චු පරිහිතානං. අකින්චනං අනාදානං ඒ සංදීප්තං අනාපරං. අකින්චනං කියලා කියන්නේ කිසිවක් අයත් නැති බව. අනාදානං කිසිවක් අල්ලා ගත්තේ නැති බව. මේ පද දෙකෙනි බුදු පියාණන් වහන්සේ නිවන හඳුන්වන්නේ. කිසිවක් අයත් නැති බවත් කිසිවක් අල්ලා නොගත් බව. තණ්හාව ක්ෂය වීම, උපාදානය ක්ෂය වීම. මේ පද දෙකටම තමයි මම නිවන කියලා කියන්නේ. ඒ සංදීප්තං අනාපරං වෙන දිවෙනක් තිබුණා නම් බුදු පියාණන් වහන්සේ මෙතෙන් ප්‍රකාශ කරනවා. එතකොට මෙතන ගැඹුරු අර්ථයක් බබයි දීපං කියන වචනයෙන් පෙන්වන්නේ. අකින්චන අනාදාන තත්ත්වය මෙයමයි දිවෙයින. අනාපරම් වෙන එකක් නෙවෙයි. නිබ්බාන මිති නං භූමි මම ඒක නිබ්බාන කියලා කියනවා. නිබ්බාන කියන වචනේ මම යොදන්නේ ওই වචන දෙකටයි. අකින්චන අනාදාන තත්ත්වයටමයි. ඒ තත්ත්වයටම මම නිවනයි කියන්නේ. ජරා මච්චු පරික්ඛාන් ඒ තත්ත්වයේ කිබඳු එකක්ද? ජරාවත් මරණයත් ක්ෂය කරන ස්වභාවය ඇති දෙයක්. ජරා මච්චු පරික්ඛාන්. එතකොට මේ අවස්ථාවේදීම අපිට දැන් ඉතින් සෑහෙන පමණයකට සුපසුබිම සූදානම් වුණු නිසා ධාතු විභංග සූත්‍රයේ තවත් කොටසක් තිබුණා. ඉදිරියට ගන්න පුළුවනි නිතර නිබ්බාණය ගැන සාකච්ඡා කිරීමේදී ඉදිරිපත් කරන උදාන පාළියේ පාටලී ගාමී වග්ගයේ යන කෙටි සූත්‍රය. මේ සූත්‍රය තීරුම් ගැනීම පහසුයි දැනට අපි කළ මේ විග්‍රහය අනුව. ඒ නිසා මේ අවස්ථාවේ ඉදිරිපත් කරන්න. අතිවික්‍රේ අජාතං අභූතං අකතං අසංඛතං නොචේතං වික්‍රේ අභවිස්ස අජාතං අභූතං අකතං අසංඛතං නයිධ ජාතස භූතස සකතස්ස සංඛතස්ස නිස්සරණං පඤ්ඤායේච යස්මාච කෝ වික්‍රේ අති අජාතං අභූතං අකතං අසංඛතං තස්මා ජාතස භූතස සකතස්ස සංඛතස්ස නිස්සරණං පඤ්ඤායේච. මෙතන කියවෙන්නේ මහණෙනි නූපන් හට නොගත් නොකල සකස් නොකල තත්ත්වයක් ඇති. අතිවික්‍රේ අජාතං අභූතං අකතං අසංඛතං මේ හැම එකක්ම නිවනට නම්. නෝචේතං වික්‍රේ අභවිස්සජාතං අභූතං අකතං අසංඛතං නේද ජාතස භූතස කතං සංඛතස නිස්සරණං පඤ්ඤායත. යම් හේකින් මේ කියාපු අජාත අභූත අකත අසංඛත තත්ත්වයක් නැති වූයේ නම් න ඉද ඔන්න තියෙනවා මෙතනත් ඉද කියන වචනේ. මෙහි තියෙන න ඉද ජාතස භූතස කතස සංඛතස නිස්සරණං පඤ්ඤායත. මේ ලෝකයේදීම මෙහිදීම උපන් හටගත් කළ සකස් කළ දෙහි නිස්සරණය ඒ දෙයින් නික්මීමක් දක්වා යන්නේ. ඒකම අවධානය කරනවා ඊළඟට
Jasmati kuhu bikri atya jatang abhutang akatang asangkatang tasma jatas abhutas katas sangkatas nisalang panya. Yam hekin ni ajata abhuta kata asangkat sattya tibir ini sana jatas abhuta kata sangkat sattya nikmi makit. Me sutri adhasa ajata abhuta kata asangkat bacana wali impinnum karani rahatan mahasegi sit jati bhava sanskara adin vimukta vimai. ඒ රහතන් වහන්සේගේ ජාති නිරෝධය, භව නිරෝධය, සංස්කාර නිරෝධය ප්‍රකාශ කරන වචන. අජාතං, අභූතං, අකතං ආදී වචන වලින් මෙතන දක්වලා තියෙනවා. එතකොට මේ හැම එකක්ම මේ සිටියේ නැතිවෙන එක්තරා තත්ත්වයක් හැටියටයි මෙතන ගත යුත්තේ. නමුත් අටුවාවේ පවා ධම්මපාල ස්වාමීන් වහන්සේ තෝරන්නේ මේ සූත්‍රයේ අවශ්‍යයෙන්ම අවධාරණය කළ යුතු ධේව කියන වචනය ඉද කියන වචන කියන වැඩි තැකීමක් නැතිව. නෛද ජාතස භූතස කතස සංකතස නිස්සරණ මිහිදීම මේ කියාපු ජාත භූත කත සංකත tattve නිස්සරණයක් ඇතිවීම ඇත්ත වශයෙන්ම අවධාරණය කළ යුතු කාරණයක්. මක් නිසාද? එතෙක් ලෝකයා සිතා සිටියේ මේ ජරා මරණ ආදීන් මිදෙන්න පුළුවන් වෙන්නේ මේන්නේ ගියාට පස්සේ. අමෘතයේ දෙවියන්ගෙන් ලබා ගත යුතු දෙයක් හැටියට එහෙම කල්පනා කරන්න පටන් ගත්තා. මේ ජරා මරණ ආදීන් මිදීම කරන්න පුළුවන් වන්නේ මෙතනින් මේ ගිහිල්ලා යන කෙනෙක්දී කියලා. එතකොට මෙලවදීම, ditu දැමිය හිදීම ජරා මරණ ආදීන් ජාති භූත ආදීන් මිදෙනවා කියන කාරණේ අවශ්‍යයෙන්ම අවධාරණය කළ යුතු දෙයක්. අන්න ඒක නිසා තමයි මෙතන මේ අත්තිබික්ක වියජාතං අබුතං ආදී වශයෙන් දක්වලා තියෙන්නේ. නමුත් මේ ඉද කියන වචනේ අවධාරණය කරමු වෙනුවට සාමාන්‍යයෙන් මේ නිර්වාණය ගැන සාකච්ඡා කරන බොහෝ දෙනා අත්ති කියන වචනේ පමණක් අවධාරණය කරගෙන නිවන පරමාර්ථ වශයෙන් තියෙන දෙයක් හැටියට දක්වන්න උත්සාහ කරනවා. නමුත් මේ ධාතු විභංග සූත්‍රය අපි පෙන්වමු කළ මන්ඥා පිළිබඳ ඡේදයෙන් පැහැදිලි වෙනවා. ගැඹුරින් ගත යුතු අර්ථවත් වචන කීපයක් මෙතන තියෙනවා. අජාතං, අභූතං, අකතං, අසංකතං. සිතින්ම මාගත්තු භය, සිතින්ම ඇති කරගත්තු විපර්යාස ගොඩක් මෙතන තියෙනවා. ඒකෝට ඒවා නැති කළ යුත්තේ මේ සිතේදීමයි. මේ සිතෙන්මයි. ඒ බවයි මෙතන කියන්නේ. දැන් අපි ආයෙත් ධාතු විභංග සූත්‍රයේ තවත් අංශයකට සිත යොමු කරමු. මේ ධාතු විභංග සූත්‍රයේ අග කෙළවරුනේ අපි විග්‍රහය පටන් ගත්තා. මක් නිසාද? මඤ්ඤණාගෙන බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරන මේ පාඨය වැදගත් නිසා. නමුත් මේ සූත්‍රයේදී පුකුසාති ස්වාමීන් වහන්සේට ඇත්ත වශයෙන්ම බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරන්නේ මඤ්ඤණාවන්ගේ සිත මුදා ගැනීම එක්තරා ක්‍රමානුකූල ප්‍රතිපදාවක්. චද්ධාතුරෝ වයම් වික්කු පුරුෂෝ. මහණ මේ පුරුෂයා කියන එක්කෙනා ධාතුන් හයකින් සමන්විත කෙනෙක් කියලායි බුදු පියාණන් වහන්සේ දේශනාව අරඹන්නේ. සත්වයා කියලා කියන්නේ මේ අනිද්දේටත් වඩා ඇත්ත වශයෙන්ම සිටින තැනත්තා හැටියට වගේ මේ ලෝකය හිතන. එතකොට මේ සත්‍ය සංකල්පයේ බිඳීමට බුදු පියාණන් වහන්සේ පුකුසාති ස්වාමීන් වහන්සේට බදාළ මේ දේශනාව ඉදිකලේ මොකක්ද? මේ පුරුෂයා කියන කෙනා ධාතු හයකින් සමන්විත හැටියට මොනවද? පඨවි, ආපෝ, තීජෝ, වායෝ, ආකාශ, විඥාන කියන මේ ධාතු හයෙන් සමන්විත කෙනෙක් හැටියට අරගෙන ඒ එක් එක් ධාතුයෙන් සිත නිබ්බිදා විරාග වශයෙන් මෑත් කර ගැනීම ක්‍රමය ඉතාමත් සරල අන්දමින් මේ සූත්‍රයේ දක්වලා තිබෙනවා. අපි මේ දේශනා මාලාව ආරම්භයේදී ප්‍රකාශ කළා මේ ධර්මයේ ගැඹුර දෙකී හැකි නිර්මල වූ සරලත්වය තුලින් කියලා. සංකීර්ණත්වය තුලින් නොවේ. ඇත්ත වශයෙන්ම මේ සූත්‍රයේ තිබෙන්නේ බඳු සරල ස්වરૂපයක්. පසු කාලයක බෞද්ධ දාර්ශනිකයින් එක්තරා කාල්පනික පරමාණුවාදයක් ඔස්සේ යමින් සංකීර්ණ බවට පත් කරගත් ධාතු කර්මස්ථානය මේ ධාතු විභංග සූත්‍රයේ දැක්වෙන්නේ ඉතාමත් සරල අන්දමින්. කෙනෙකුට කෙලින්ම ප්‍රත්‍යක්ෂයට අලංකාර කරගත හැකි අන්දමින්. නිදර්ශනක් වශයෙන් ගතෝ පඨවි ධාතු ගැන විස්තර කරද්දී බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරන්නේ ආධ්‍යාත්මික පඨවි ධාතුව පිළිබඳව නිදර්ශනක් හැටියට දෙන්නේ කාටත් පහසුවෙන් තේරුම් ගත හැකි මේ ශාරීරියේ උපාදින්න වූ කේස් ලොම් නියදත් ආදී කොටස්. බාහිර පඨවි ධාතුවට 아무ති නිදර්ශන අවශ්‍ය නැති නිසා ඒවා දීලවත් නැහැ. ඒව කෙනෙකුට හිතා ගන්න පුළුවන්. 아무තු පරමාණුවාදයක් ඔස්සේ ගිහිල්ලා නැහැ. නමුත් එක්තරා විශේෂ වැදගත් මූල ධර්මයක් බුදු පියාණන් වහන්සේ මතු කරලා දෙනවා. යාචීව කුහපනාජ්ජත්තික පඨවි ධාතු යාච බාහිර පඨවි ධාතු පඨවි ධාතු රේවේසා තං මේ තන්නම මේ සෝහමස්මි නමේ සෝත්තාති එව මේ තං යථා භූතං සම්මප්පඤ්ඤාය දත්තබ්බං එව මේ තං යථා භූතං සම්මප්පඤ්ඤාය දිස්වා පඨවි ධාතු යා නිබ්බින්දති පඨවි ධාතු යා චිත්තං විරාගීති. මේ පාඨයේ තේරුම යාචීව කුහපනාජ්ජත්තික පඨවි ධාතු යාච බාහිර පඨවි ධාතු පඨවි ධාතු රේවේසා යම් ආධ්‍යාත්මික පටිවි ධාතුවක් වේද යම් බාහිර පටිවි ධාතුවක් වේද ඒ මේ දෙකම හුදු පටිවි ධාතුව මේ
තන් නීතන් මම නීසුහමස්මි නීසු අත්තාදී යන තන් යථාභූතං සම්පඤ්ඤායත්තෝ. මේ මගේ නොවේ. මේ මම නොවේමි. මේ මගේ ආත්මය නොවේ යනුවෙන් ඒ යථාභූත වශයෙන් තත්ත්වපරිදි සම්‍යක් ප්‍රඥාවෙන් මනානුවණින් දැකිය යුත්තේ. එම මේතන් යථාභූතං සම්පඤ්ඤාය දිස්වා මෙසේ යථාභූත වශයෙන් සම්‍යක් ප්‍රඥාවෙන් දැකේ. පටවිධාතියන්නේ බින්දති. පටවිධාතිය චිත්තං විරාජේති. පටවිධාතුව පිළිබඳව කලකී. පටවිධාතුවෙන් සිට මෑත් කරගන්නේ. විරාග වශයෙන් සිට මෑත් කරගන්නේ. එතකොට මෙන්න මේ මූල ධර්මයි මෙතන ඉතාමත්ම වැදගත් වන්නේ මේ සූත්‍රයේ. අර විදිය පරමාණුවාදයක් නොවි සංසාර වටය කියලා කියන අපි කලින් සඳහන් කළ අර දියසුලිය නතර කිරීමේ රහස තමයි මේ අධ්‍යාත්මික බාහිර භේදය බිඳලෙන්නේ. මේ අධ්‍යාත්මික බාහිර භේදය උඩයි මේ සංසාර දියසුලිය ක්‍රියා කරන්නේ. දැන් දියසුලියක ඇත්ත වශයෙන්ම ඇතුළතත් පිටතත් තියෙන්නේ වතුරමයි. නමුත් මෙතන මහාජාලයක් මහා ක්‍රියාකාරීත්වයක් විපර්යාස ගොඩක් තියෙනවා. ඒ වගේම මේ පුද්ගලයා පිළිබඳව මේ අපේ ශරීරයේ තියෙන පටිච්ච ධාතු බාහිරව තිබෙන පටිවි ධාතු. නමුත් මේ දෙක අතර මහා පරතරයක් තියෙන බව සාමාන්‍ය පුද්ගලයාට පේනවා. මොකනිසාද මේ? මේ අර විඥානයේ තිබෙන මායාත්මක ස්වභාවය නිසා. අපි දේශනා කීපයක්ම කැප කළා. මේ විඥානයත් නාම රූපයත් අතර සම්බන්ධය පෙන්වුම් කිරීමේදී. ඒ නාම රූප පිළිබිඹු වෙන ප්‍රකාශ කළා. එන් මේ අවස්ථාවේ තවදුරටත් ඕනනම් හිතා ගන්න පුළුවනි. හරියට කණ්ණාඩියක් ඉදිරි පිටට ආපු කෙනෙක් තමගේ ඡායාව දැකලා ඒතන් මම මේ මගේ ඒසෝ වහන් රස්මි මේ මමයි ඒසෝ මේ අත්ත මේ මගේ ආත්මයයි කියලා කියන වගේ ලෝකයා අර තණ්හාමාන දිට්ඨිය ඇති කරගන්නවා. ඇත්ත වශයෙන්ම තණ්හාමාන දිට්ඨි වලින් කෙරෙන්නේ අර අධ්‍යාත්මික බාහිර දෙහිදී තහවුරු කිරීමයි. ඒතන් මම කියලා කියනකොට මේ මගේ මේ වෙනමයි මම වෙනමයි ඒසෝ වහන් රස්මි මේ මම වෙමි ඒසෝ මේ අත්ත මේ මගේ ආත්මය. හරියට අර කණ්ණාඩියේ තියෙන ප්‍රතිබිම්බය පිළිබිඹුව දිහා බලලා ඊට ඇලුම් කිරීම එහෙම නැත්නම් ඒ සමග ගැටීම ආදී වශයෙන් ඇති කරගන්න විපර්යාස රාශිය වගේ මෙතන හිතා ගන්න තියෙන්නේ. ඔන්න ඔය ඔක්කොම තියෙන්නේ මේ අධ්‍යාත්මික බාහ්‍ය බෙහෙදේ බිඳලීමක් නැති නිසා. මේ සාමාන්‍ය පුද්ගලයාගේ సంతානිය එතකොට සංහාමාන දික්ති වලින් ඒ අධ්‍යාත්මික බාහිර බෙහෙදේ තවතුරටත් තහවුරු වෙනවා. ඒක බිඳලීම සඳහා තමයි මේ ධාතු කර්මස්ථාන මූල ධර්මයේ බුදු පියාණන් වහන්සේ මතු කරලා දීලා තියෙන්නේ. මේ කාරණේ නම් පටි ධාතු පිළිබඳව ඒ වගේම අනිකුත් ධාතුන් පිළිබඳව රාජ්‍යතික බාහිර ભેද නිදුළු හැටියේ ඒ සිත විමුක්ත වන බව. සාරිපුත්‍ර තේරගාථාවේ එක්තරා වටිනා ගාථාවක් නත් අපට පැහැදිලි වෙනවා. සාරිපුත්‍ර තෙරුන් වහන්සේ අරහත්ත්ව පිළිබඳව තමගේ ප්‍රාර්ථනා මම කවදානම් රහත් වන්නේද කියන අදහස හරියට නම් වමින් මෙන්න මෙහෙම ප්‍රකාශ කරනවා. අදානුකට්ඨේක තිනී ලතාක කන්දේ නේහං අමිතේක ධම්මේ අධ්‍යාත්තිකාණීවක බාහිරාණිච සමන් තුලේ යන කදිරං කදාමි. අදානුකට්ඨේක තිනී ලතාක ලීකබලිද තනකුලද වැල්ද කන්දේ ඉමේ මේ ස්කන්ධයන්ද ආධ්‍යාත්මික හා බාහිර වූ ඇතුළත හා පිටත ඇති අමිතේක ධම්මේ හැම දෙයක්ම අප්‍රමාණ ධර්මයන්ද මේ හැම දෙයක්ම කවදානම් සමන් තුලෙයන් කදිනම් කදාමි සමකොට තුලනේ කරන්ද සමකොට කිරා බලන්ද ඒ මට කවදා වන්නේද? මේ කියන්නේ මේවා සමහැටියෙද ඇතුළතත් පිටතත් සමහැටියෙද පිනින්නේ අර රහත් අවස්ථාවේ. ඒගොම තමයි අපි අර අදිමුත්ත තේරගතාවේ ප්‍රකාශ කළේ තිනකට සමන් ලෝකං යදා පඤ්ඤාය පස්සති ආදී වශයෙන් ලෝකයේ තනකොළ hali කැබිලි වලට සමාන කළා. මේ පංචස්කන්ධ ලෝකයක් ශරීරයක් බාහිරව තිබෙන දේවල් සමහැටියට සැලකීමේ අවස්ථාවයි. එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ පිළිබඳව අර විදිය ඉතාමත්ම සරල නිදසුන් ආශයෙන් බුදු පියාණන් වහන්සේ වයින් සිත මුදා ගන්න ආකාරය පෙන්වුවා වගේම ආගාය ධාතුව ගැනත් දැක්වීමේදී බුදු පියාණන් වහන්සේ නිදසුන් හැටියට ඉදිරිපත් කරන්නේ කාටත් ප්‍රකට ශරීරයේ විවරස්ථාන කීපයක්. කන් සිදුරු, නා සිදුරු, මුව සිදුරු ආදී ආධ්‍යාත්මික ආකාශ ධාතුව දැක්වීමටදී නිදසුන්. ඒ නිසා භෞතික විද්‍යාඥයන් වගේ අනුදක්නවලට හසුවන යම් කිසි සියුම් ආකාශ ධාතුවක් නොවේ. එහෙම දැක්ුවේ නැත්තේ ඒ වහනවශ්‍ය නිසා වෙන්න ඕන. මේ සම්මර්ෂණ විදිය සඳහා ඒ වහනවශ්‍යයි. මෙතෙන්දී අපි මතක් කරගත යුතු කාරණයක් තමයි මේ සංඥාව මිනිගුවක්. කොයිතරම් ඈතට බෙදාගෙන ගියත් රූපයත් ආකාශයත් හරියට චිත්‍රයක් පසුබිමක් වගේ එකිනෙකට සාපේක්ෂකයි. චිත්‍රයයි පසුබිමයි වගේ එකිනෙකට සාපේක්ෂකයි. විඥාන රාමුව ඇතුලේ අන්නේ කාරණේ වඩාත් පැහැදිලි කිරීම වශයෙන්
අපට මතක් කරගන්න පුළුවන්. විදර්ශනා වශයෙන් මේ ප්‍රශ්නේ විසඳන්න කලින් මේ විසඳීමට උත්සාහ කළ අතීත යෝගීන් එහෙම සමත මාර්ගයෙන් මේ ප්‍රශ්නේ විසඳීමේදී ඉස්සෙල්ලම කළේ රූපය, රූප සංකල්පය යටපත් කළා. පළමු වෙන රූප ඥානවලු. ඊළඟට අරූපයට යාමේදී ඒ රූපේ ඉවත් කළාට පස්සේ ඊළඟට පළමුවෙන්ම එන්නේ ආකාශය. දැන් මෙතනට ඊටාමත්ම පැහැදිලි නිදර්ශනක් තමයි කසින නිමිත්ත උගුලවලා එතන පෙනෙන ආකාශය අරමුණු කරගෙනයි ආකාශං අනන්තං කියලා ආකාශණං ඡායතන ඒ කාලේ නිපදවාගත්තේ. එයින්ම අපිට පෙනෙනවා රූපේ ඉවත් කළාට පස්සේ එතන පෙනෙන අවකාශය. ඒක අනන්ත හැටියට සිහිපත් කරනවා. මේ සිහිපත් කිරීම නිසාම අපිට පෙනෙනවා ආකාශයත් සංකතයක්. ආකාශයත් සංකතයක්. සංකත කියලා කියන්නේ අபிසංකතං අபிසංචේතිතං සිතිනවා ගැතු දෙයක්. බුදු පියාණන් වහන්සේ නම් දැක්ුවේ එකම අසංකතයක් නිවන. නමුත් පසු කාලීන දාර්ශනිකයින් කොයි තරම් ව්‍යාකූලත්වයට පැමිණියාද කියතොත් ආකාශයත් අසංකතයක් හැටියට හඳුන්වන්න පටන් ගත්තා. මේවායේ මේ සිතට තිබෙන සම්බන්ධය ගැන කිතකීමක් නැතිව හේතු ප්‍රත්‍ය කියන ඒවා නිකම් පිටත තිබෙන දේවල් හැටියට සැලකීමෙන් වෙන්ට ඕන. ආකාශය අසංකතයක් හැටියට දැක්ුවේ. දැන් මෙතනින් පෙනෙනවා ඒ වායේ සාපේක්ෂකත්වය. චිත්‍රයත් පසුබිමත් වගේ රූපයත් ආකාශයත් සාපේක්ෂකයි. මේ හැම එකක්ම ඉදිරිපත් කිරීමේ මානසිකාරය. මානසිකාර සම්භවන සබ්බේ ධම්ම. මානසිකාරයටයි මේ හැම දෙයක්ම හම්බ වෙන්නේ. අපි පොඩි නිදර්ශනයක් හැටියට කල්පනා කළොත් කොඩි වැලක ඉතාමත්ම කැපී පෙනෙන අංග දෙකක් තමයි ධජයයි පතාකය. ධජයේ කැපිලා ඉවර වෙනකොට පතාකයත් කැපිලා පේනවා. පතාකයේ කපලා ඉවර වෙනකොට ධජයත් කැපිලා පේනවා. නමුත් මේ දෙකම කැපිලා පේන්නේ මානසිකාරය නිසා. මානසිකාර සම්භව සබ්බේදම්. අර ධජේ නිවත් කරපු කෑල්ලයි පතාකේ හැටියට දැරතියෙනවා. ওই විදිහම තමයි රූපයයි අවකාශයයි. මේවා එකිනෙකට සාපේක්ෂක ධර්ම. එතකොට මෙන්න මේ අනුහත් අපිට හිතා ගන්න පුළුවන් ආකාශ ධාතුව. ආකාශ ධාතුව ගැන පසු කාලීන සංකල්ප බොහෝ විට ධර්මයේ දැක්වෙන මූලික සිද්ධාන්තවල විරුද්ධයි. අසංකතය ගැන පැහැදිලි අවබෝධයක් නැති වීම නිසා වෙන්න ඕන මේ විදිහට ව්‍යාකූලත්වයක් නැහැ. ඊළඟට අපි මේ සූත්‍ර දේශනාව ගැන තවදුරටත් යමක් ප්‍රකාශ කරමු නම් අර පඨවි ආපෝ තේජෝ වායු ආකාශ කියන මේ ධාතු පහෙන් සිත මාත් කරගත්තට පස්සේ ඉතිරිවන විඥානය ඉතාමත්ම පිරිසිදු එකක්. විඥානයේ සාමාන්‍ය කෘත්‍ය තමයි යමක් වෙන් කර දැන ගැනීම. මේක තිත්ත, මේක පැහිගතයි ආදි වශයෙන් වෙන් කර ගන්නවා. එහෙම නැත්නම් මේක සැපයි, මේක දුකයි, දුක් සහිත වේදනා, මේක උපේක්ෂා වේදනා ආදි වශයෙන් වෙන් කර ගන්නවා. දැන් එතකොට අර බාහිරව විඥානයේ කෘත්‍ය හැටියට පෙන්න දේවල් දැක්වීමට උපකාරවන නානත් සංඥාවට උපකාරවන අර පඨවි ආපෝ තේජෝ වායු යන සියල්ලම ඉවත් කළ නිසා දැන් විඥානයේ ඉතිරි වෙලා තියෙන කෘත්‍ය කොහොමද? සුඛ දුක්ඛ අදුක්ඛම සුඛ කියලා කියන අර වේදනාවේ තුන් ආකාරය පිළිබඳව වෙන් කර දැන ගැනීම පමණයි. එතකොට එතනට පැමිණි මුනිවරයා නිර්වාණගාමි ප්‍රතිපදාවේ මේ තාත් දුරට පැමිණි මුනිවරයා ඊළඟට කරන්නේ මොකක්ද? අර සැප දුක් අදුක්ඛම සුඛ කියන ඒ ත්‍රිවිධ වේදනාවල් ඒ ප්‍රත්‍යයන්ගෙන් ඒ ස්පර්ශයන්ගෙන් නැති වෙන හැටිත් නැති වෙන හැටිත් බලමින් ඊළඟට ක්‍රමක්‍රමයෙන් සිත උපේක්ෂාවට ගේනවා. ඉතාමත්ම ප්‍රභාස රූපේක්ෂාවකට ගේනවා. ඊළඟට ඒ උපේක්ෂාව පවා මඤ්ඤණා වශයෙන් අල්ලා නොගැනීම නිසා ඒ වේදනාවන් පිළිබඳව ඇතිවීම පවා දුර්ලභයි. ඒකට කියන්නේ විසංයුක්තෝ සංවේදීති. සුඛ දුක් ආදී ඒ වේදනා නිදීමේදී ඒවා පිළිබඳ එක්තරා විසංයෝගයක් වෙන්වීමක් ඇති කරගන්නවා. එතන වඩාත් පැහැදිලිව සඳහන් වෙනවා සුඛ වේදනාවක් නම් එතකොට ඒ ගැන හිතනවා අනිච්ඡාති පජානාති අනජ්ජෝසිතාති පජානාති අනබිනන්දිතාති පජානාති. මේ සැප වේදනාව අනිත්‍යයි, එයින් මානෙ දුරු වීම හැඟෙනවා. අනජ්ජෝසිතයි, අනජ්ජෝසිත කියලා කියන්නේ මෙහි මා බැඳී නැහැ කියන අදහසක්. එතනින් දෘෂ්ටිය දුරු වීම හැඟෙනවා. අනබිනන්දිත කියලා කියන්නේ මේ පිළිබඳව මාතුළු සතුටක් නැහැ. ඒන් තෘෂ්ණාව දුරු වීම හැඟෙනවා. ඔන්න ඔය විදිහට රහත් ත්‍ත්වයට පත් වීමේදී වෙන්නේ අර විඥානයක් නිරුද්ධ වීමයි. අර සැප දුක් අදුක්කම සුඛ කියන වේදනා තුන වෙන් කර දැන ගැනීම සඳහා ප්‍රයෝගී වෙන විඥානයේ පවා කෘත්‍ය නැති කරන. විසංයුක්තෝ කියලා කියන්නේ ඒ පිළිබඳව විරාගය ඇති කර ගැනීම. එතකොට මේ ධාතිබංග සූත්‍රයෙන් අපිට ඉතාමත්ම හොඳින් පැහැදිලි වෙනවා මේ මඤ්ඤණා පිළිබඳ ප්‍රශ්නේ නිවන පිළිබඳ ප්‍රතිපදාවට කොයි තරම් බලපානවද කියන එක. ඒ වගේම සමහර තැනක මේ මඤ්ඤණා නොකිරීමේ පිළිවෙත හඳුන්වලා තියෙන්නේ අතම්මයතානං. මැදුම් සඳියේ සප්පුරිස සූත්‍රයේදී බුදු පියාණන් වහන්සේ මේ මඤ්ඤණා නොකිරීමේ පිළිවෙත හඳුන්වීමට යොදලා තියෙන්නේ අතම්මයතා කියන වචනය. බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරනවා
නියම සත්පුරුෂ පුද්ගලයා. ඒ කියන්නේ සාමාන්‍ය ලෝකයේ සත්පුරුෂ කියන අර්ථයෙන් නොවේයි ආර්ය පුද්ගලයා කියන ඒ අදහසින් සත්පුරුෂෝච කෝ භික්ඛවේ इति පටිසංචිත්තති. නියම සංඥා නාසංඥාකන සමාපත්තියාති කෝ අතම්මේතා උත්තා භවතා. යෙනෙහි හිමඤ්ඤන්ති තතෝ තං හෝති අඤ්ඤථාති. ඒ කියන්නේ සත්පුරුෂය කල්පනා කරන්නේ නේම සංඥා නාසංඥායතන සමාපත්තිය ලබා ගත්තා මෙන්න මේ විදිහට. භාග්‍යතුන් වහන්සේ විසින් නේම සංඥා නාසංඥායතන සමාපත්තිය වැනි ඒ තරම් දියුණු සමාපත්තියක් පිළිබඳව පවා අතම්මේතාව ප්‍රකාශ කොට තිබේ. යෙනෙහි හිමඤ්ඤන්ති ආදී පාඨේ යමක් උපකාරකේ මඤ්ඤණා කරද්දී ඒ නිසා මේ අඤ්ඤථා භාවයකට වෙනස් භාවයකට පැමිණී කියලා මෙන්න මේ අවවාදයේ ඇතිව මේ අසම්මේ කියන වචනේ අපි විග්‍රහ කරන තා මේක සමහර විට පැහැදිලි වෙන්නේ නැහැ. සම්මය කියලා කියන්නේ තද්මය. අපිට ඉතාමත් පැහැදිලි වචන තමයි සම්මය, රිදීමය ආදී වචන. පාලියෙන් කියනවා නම් සෝවන්නමය, රජතමය. අන්න ඒ වගේ වචනයක් තමයි මෙතන සම්මය කියලා කියන්නේ. සම්මය කියලා කියන්නේ එතකොට තද්මය. යම් කිසි දෙයක් පිළිබඳ තණ්හා මාන දිට්ඨි වශයෙන් ඇල්මක් ඇති කරගත්තා නම් ඒ දේහ ඒ අල්ම ඇති කරගත් පුද්ගලයා එකක් බවට පත් වෙනවා. අල්ල ගැනීම නිසා. අන්න ඒක නිසා තමයි නේම සංඥා නාම සංඥාතන සමාපත්තිය පිළිබඳව මඤ්ඤණාව ඇති කරගත්තු කෙනෙක් ඒ පිළිබඳව හිතන්නේ මම නේම සංඥා නාම සංඥාතන ලාභී කියලා. ඒ පිළිබඳව මාන්‍ය ආදී ක්ලේශ ධර්ම ඇති කරගන්නවා. ඒකෝර නේම සංඥා නාම සංඥාතන සමාපත්තියෙන් පිරුණ හැකිය ඒක නැත්තාට විපදාස රාශියකට මුහුණ පාන සිදු වෙනවා. ඒක නිසා තමයි බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කළා තියෙන්නේ නීව සංඥා නා සංඥාදන සමාපත්තිය පිළිබඳව පවා අතම්මේතාව පුරුදු කළ යුතු බව. එතකොට අතම්මයෝ කියන පදයේ යෙදෙන වරහතන් වහන්සේ පිළිබඳව ඒ අර අර්ථය කිසිවක් පිළිබඳව සම්මේතාවක් නැහැ. කිසිම දෙයක් පිළිබඳව අල්ලා ගැනීමක් නැති නිසාම ඒ අල්ලා ගන්න දෙයට සම්බන්ධයක් නැහැ. අල්ලා ගන්න දේ ඔස්සේ රහතන් වහන්සේ හඳුනා ගන්නට බෑ. මේ බව ප්‍රකාශ කරන එක්තරා ගාථා ධර්මයක් සඳහන් වෙනවා අංගුත්තර නිකායේ ටික නිපාතයේ දේවදූත වර්ගයේ. පසයි හිමාරං අභිභුයන්තකං යෝච පුසි ජාති ක්‍රයන් පධානවා සූතාදිසෝ ලෝක විදූසු මේධෝ සබ්බේසු ධම්මේසු අතම්මයෝ මුනි. යම් වීරවන්ත මුනිවරේ ජීවිතය කෙලවර කරන අර්ථයෙන් අන්තකනම් වූ මාර්යා මැඩගෙන ජයගෙන අභිභා ජාති ක්ෂේනම් වූ උපත ක්ෂය කිරීමේ තත්ත්වය මෙලොවදීම ස්පර්ශ කළේද පුසි වැදගත් වචනයක් එතන යෝච පුසි ජාතික්ෂයන් ප්‍රධානව ජාතික්ෂය තත්ත්වය ස්පර්ශ කළ ඒතාදී ගුණ ඇති ලෝකය අවබෝධ කරගත් ප්‍රඥාවන්ත මුනිවරයා සබ්බේසු ධම්මේසු අතම්මයෝ හැම දෙයක් පිළිබඳවම අතම්මය. මෙන්න මේ අතම්මයතා කියන අදහසම තවත් ආකාරයකින් අපට ඉදිරිපත් කරන්න පුළුවනි. අර දික්ක සුතමත විඤ්ඤාස පිළිබඳව නොවැරෙන මේදී මතු කර ගන්න පුළුවන් වටිනා සූත්‍රයක් තියෙනවා. ඉතාමත්ම ගැඹුරු සූත්‍රයක් හැටියට සැලකෙනවා උදාන පාළියේ බෝධි වර්ගයේන බාහ්‍ය සූත්‍රය. බාහ්‍ය ධාර්මයේ තාපසතුමා සුප්පාරක පටුනේ ඉඳලා බොහොම ඈත ඉඳලා බුදු පියාණන් වහන්සේ සෝයාගෙන ජේතවනාරාමයට පැමිණියා. එනකොට බුදු පියාණන් වහන්සේ පිණ්ඩපාතේ වැඩිලා ඒ තමන්ගේ නොයසිලිමත් කම නිසා දුවගෙන ගිහිල්ලා බුදු පියාණන් වහන්සේ හමුුනේ හැටියේ නැද වැටිලා ඉල්ලා සිටියානේ මට ධර්මයේ දේශනා කරන්න කියලා. ්‍යවස්ථාව බුදු පියාණන් වහන්සේ පළමින්ම මේක අවස්ථාව නොවේ අපි මේ පිණ්ඩපාතේ වඩිනවා කියලා ඒ විදිහ වාක්‍ය ප්‍රකාශ කළා. මේක සමාජ විට කෙනෙකුට හිතා ගන්න බැරි වෙන්න පුළුවන්. මේක බුද්ධ ඥානෙ මහා කරුණා ප්‍රඥාව තනුව කරපු එක්තරා විශේෂ උපක්‍රමයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ අර බාහ්‍ය ධාර්මචීරිය තාපසයාගේ ඒක්මන්කම් වැළැක්වීමට හෝ එහෙමත් නැත්නම් ධර්ම ගෞරවය ඇති කිරීමට ධර්ම ගෞරවය ඇති කරලා සංවේගය ඇති කිරීමටයි බුදු පියාණන් වහන්සේ ප්‍රතික්ෂේප කළේ පළමෙනි වරට. ඉලංගිට දෙවෙනි වරටත් ඔහු ඉල්ලා සිටියා. බාහ්‍ය ධාර්මිකයේ තාපසයා මට ධර්මයේ දේශනා කරන්නයි කියලා. ඊ අවස්ථාවේ ඉල්ලා සිටියේ මම දන්නේ නැහැ මගේ ජීවිතේ කොයි වෙලාවෙ නැති වෙයිද කියලා. මම දන්නේ නැහැ වාග්යතන් වහන්සේගේ ජීවිතේ කොයි වෙලාවෙ නැති වෙයිද කියලා. ඒ නිසා මට කොහොම හරි ධර්මයේ ටිකක් කියන්න කියලා ඇවිත් ඉකලා. ඊ අවස්ථාවේ බුදු පියාණන් වහන්සේ ප්‍රතික්ෂේප කළා. තුන්වෙනි වරට කළ ඉල්ලීම අනුව බුදු පියාණන් වහන්සේ මේ කීටි දේශනා කළේ. පුදුමාන්තමේ ධර්ම උපදේශයක් ඒක. සංකීර්ත ධර්ම දේශනා කියලා එතන සඳහන් වෙනවා. මේ බාහ්‍ය ධාර්මචීරිය කිප්පාදීඥා ගණයට ගැනෙන ඉතාමත්ම ඉක්මනින් යමක් වටහා ගැනීමේ ශක්තිය ඇති කෙනෙක් නිසා බුදු පියාණන් වහන්සේ කිටි දේශනාව ප්‍රකාශ කළා. තස්මාති හිතේ බාහ්‍ය ඒවං සික්ඛිතබ්බං. දිත්තේ දිත්තමත්තං භවිස්සති. සුතේ සුතමත්තං භවිස්සති. මුතේ මුතමත්තං භවිස්සති.
විඤ්ඤාතය විඤ්ඤාතමත්නම් භවිෂ්‍යති ඒවං හිතේ බාහිය සිකිතබ්බං තතෝ කෝතේ බාහිය දිත්තේ දිත්තමත්නම් භවිෂ්‍යති සුතේ සුතමත්නම් භවිෂ්‍යති මුතේ මුතමත්නම් භවිෂ්‍යති විඤ්ඤාතේ විඤ්ඤාතමත්නම් භවිෂ්‍යති තතෝ ත්වං බාහිය නතේ යතෝ ත්වං බාහිය නතේන තතෝ ත්වං බාහිය නතත් යතෝ ත්වං බාහිය නතත් තතෝ ත්වං බාහිය මේ විද නහුරං නඋභයමන්තරේ ඒසේවන්තෝ දුක්ඛ ඔච්චරයි දේශනාව. මේ දේශනාව අහලා ඉවර වෙනවත් එක්කම බාහ්‍ය දාල්කේ තාපකමා එහෙමම රහත් වෙනවා. එතකොට මේ දේශනාවේ ගැඹුර අපිට යන්තම් හිතා ගන්න පුළුවන් කොයිතරම්ද කියලා. ඉස්සෙල්ලාම අපි මේක සිංහලෙන් තේරුම් ගන්න උත්සාහ කරමු. අර විදිහට අවිචිලි කරලා බේරෙන්න බැරි වුණා බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරනවා හරියට අර උන්නේ නම් මහා ගන්න කියන වගේ තස්මාතියේ බාහ්‍යේ වංශිකිතාව. එහෙනම් බාහ්‍ය ඔබ මෙහෙම හිතෙන්න සිත්තේ දිට්ඨමත්タン භවිෂ්‍යති. තුතු යෙහි. ඇත්ත වශයෙන්ම මෙතන දුතු දෙයෙහි කියනවට වඩා දුතු යෙහි කියලා කියන්නේ. දුතු යෙහි. දුතු බව පමණක් නොවන්නේ. ඒ කියන්නේ දක්නාලද්දෙහි දක්නාලද බව නොවන්නේ කියන එක. අසනලද්දෙහි අසනලද බවම බව පමණක් නොවන්නේ. මුතේ මුතමත්ත මුත කියලා කියන්නේ දිවෙන් නැහැයින් කයින් ලබන ස්පර්ශය පිළිබඳව. ඒ තුනටම අල්ලලා තමයි මුත කියලා කියන්නේ. දැනුන බව. එතකොට දැනුන දෙයෙහි දැනුන බව පමණක් නොවන්නේ. එහෙම නැත්නම් දැනුනේහි දැනුන බව පමණක් නොවන්නේ. සිඤ්ඤාතය. දැනගත් දෙයෙහි දතුයෙහි කියලා කියමු අපි ඒකට. දතුයෙහි දත් බව පමණක් නොවන්නේ. ඒවන් හිතේ බාහ්‍ය සික්කම්. මෙන්න මේ අන්දමටයි බාහ්‍ය ඔබ හික්මිය යුත්තේ. ඔය විදිහට එතකොට ආර්ය ව්‍යවහාර වශයෙන්ම ආර්ය ව්‍යවහාරින්ම බුදු පියාණන් වහන්සේ මේ බාහ්‍ය තාවසතුමාට ආමන්ත්‍රණය කරලා නිර්වාණ ප්‍රතිපදාව ලැබුවා. මේ පාඨේ ඊළඟට ප්‍රකාශ කරනවා ඒ ශික්ෂා මාර්ගය. ඒත් වශයෙන්ම මෙතන තියෙනවා ත්‍රිවිධ ශික්ෂාම. ත්‍රිවිධ ශික්ෂායම ආශ්චර්යවත් සම්පින්දනයක් මේ සූත්‍රයේ. ඊළඟට බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරන මාර්ග ප්‍රතිපදාව කරගෙන ගියොත් ඔබට මෙහෙමයි වෙන්නේ කියන එක. සතෝ කෝති බාහ්‍ය දිත්තේ දිත්තමත්タン භවිස්ති සුතේ සුතමත්タン භවිස්ති මුතේ මුතමත්タン භවිස්ති විඤ්ඤාති විඤ්ඤාතමත්タン භවිස්ති තතෝ ත්වං බාහ්‍ය නතේන යතෝ ත්වං බාහ්‍ය නතේන තතෝ ත්වං බාහ්‍ය නතක්ක යතෝ ත්වං බාහ්‍ය නතක්ක තතෝ ත්වං බාහ්‍ය නේවිධන හුරන්න උභයමන්තරේ ඒසේවන්ත දුක්ඛස්ස යම් විටක බාහ්‍ය ඔබට දුතු යෙහි දුතු බව පමණක්ම වන්නේද අසුනේහි අසුන බව පමණක්ම වන්නේද දනුනේහි දනන බව පමණක් වන්නේද දසුෙහි දත් බව පමණක්ම වන්නේද එවිට බාහ්‍ය ඔබ එයින් නොවේ මෙතන අපිට කියන්න වෙන්නේ අමුතු ප්‍රහේලිකා වචන වලින් ඒ විදිහ තමයි පරිවර්තනය කරන්නේ සතෝ ත්වං බාහ්‍ය නැතේන ඒ කියන්නේ එවිට ඔබ එයින් නොවන්නේ ඊළඟට යතෝ ත්වං බාහ්‍ය නැතේන යම් විටක ඔබ එයින් නොවන්නේද සතෝ ත්වං බාහ්‍ය නැතත් එවිට ඔබ එයින් නොවන්නේ යතෝ ත්වං බාහ්‍ය නැතත් තතෝ ත්වං බාහ්‍ය නේවිද නහුරන් නෝභයමන්තේ යම් විටක බාහ්‍ය ඔබ ඉහිනවන්නේද එවිට බාහ්‍ය ඔබ මෙතනක් නොවේයි එතනක් නොවේයි දෙතන අතරක් නොවේයි ඒසේවන්ත දුක්ඛස් මෙහෙම දුක හික්කවරයි මෙතන ටිකක් ඉඟියක් වගේ අපිට දෙන්න සිද්ධ වෙනවා මේ තේන තත්ත්ව කියන වචන පිළිබඳව මෙතන මේ තේන කියලා කිව්වේ ඒ අදහස පැහැදිලි වෙන කාරණයක් තමයි දැන් අපි සම්මේවාදී වචන වලින් ප්‍රකාශ කළේ නම් කිසි දෙයක් තණ්හාමාන දිට්ඨි වලින් අල්ලා ගත්තනම් ඒ දේ හෙල්ලෙනකොට ඒ පුද්ගලයාත් හෙල්ලෙනවා. ඒ දේ අනුවමයි මඤ්ඤණා කරන්නේ. අන්නේ අදහස සඳහා තමයි තේන මඤ්ඤති කියලා තියෙන්නේ. සුත්තනිපාතේ අට්ඨක වර්ගයේ ජරා සූත්‍රයේ සඳහන් වෙනවා ද්‍රෝණෝ නොහි තේන මඤ්ඤති යදිදං විච්ඡසුතං මුතේසුවා. ඔන්න හොඳ නිදර්ශනයක්. ද්‍රෝණෝ කියලා කියන්නේ රහතන් වහන්සේට නම. ශ්‍රද්ධාවන්ත පින්නුතුනි මෙම දෙසුම් පෙළ නොමිලයේ පින්නතුන් අතරටපත් කිරීම අපගේ මූලික බලාපොරොත්තුවයි. පින්නතුනි, මෙම දෙසුම් පෙළට සවන් දීමෙන් පසු නොමිලයේ වැඩි පිරිසකට ශ්‍රවණය කිරීමට අවස්ථාව සලසා දීමෙන් ධර්ම දානමය කුසල් රැස්කර ගන්නා මෙන් ශාසනාලයෙන් ඉල්ලා සිටිමු. ඔබ සැමට තෙරුවන් සරණයි.